සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Aptexon YouTube channel එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලට දැනගන්න පුළුවන් YouTube handles සම්බන්ධයෙන්. ඉතින් YouTube handles කියන්නේ YouTube එකෙන් හඳුන්වා දීපු අලුත්ම ෆීචර් එකක්. ඉතින් මේ ෆීචර් එකෙන් අපේ YouTube channel එකට මොනවද වෙන්නේ? ඒ ෆීචර් එක අපි කොහොමද enable කරගන්නේ අපේ channel එකට? ශ්‍රී ලංකාවට මේ ෆීචර් එක ඇතුළත්ද කියලා මම ඔයාලට මේ වීඩියෝ එක පුරාවට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ෆීචර් එක හරහා අපිට මොනවද කරන්න පුළුවන් කියලා අපි බලමු. ඉතින් යාළුවනේ ඔයාලට දැනටමත් YouTube URL එකක් ඇති. ඔයාගේ channel එකක් ඔයා පවත්වාගෙන යන කෙනෙක් නම් YouTube channel එකක් ඔයාට YouTube channel URL එකක් තියෙනවා ඇති. ඉතින් YouTube channel එක අපිට URL එක අපේ YouTube channel එකේ URL එක අපිට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් දැනටමත් කස්ටමයිස් කරපු YouTube channels ඇති තමන්ගේ YouTube URL එක. ඉතින් මම ඔයාට කියලා දෙන්නම් මේ handles වලින් අපිට මොනවද කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේනවා @aptexon ශ්‍රී ලංකා කියන පළවෙනි handle එක. ඉතින් දෙවෙනි handle එක තමයි @aptexon කියන handle එක. ඉතින් මේ handle දෙකෙන්ම ඔයාට මගේ channel එක search කරලා මුලින්ම ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද මම මේ channel එක මගේ අලුත් handle එක විදිහට Aptexon ශ්‍රී ලංකා කියන handle එක මම enable කරගෙන ඉන්න හින්දා. හරි යාළුවෝ. ඉතින් මේ YouTube channel එකට ආපු අලුත් feature එකෙන් ඔයාට වාසි රසක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට මේ screen එකේ පේනවා at දාලා ඔයාගේ channel එකේ නම ඉස්සරහට දාලා හදාගන්න පුළුවන් කියලා. ඉතින් මේක අපි කොහොමද කරන්න කියලා බලමු. ඉතින් ඔයාට YouTube එකට ගිහිල්ලා @aptexon කියලා search කරාම search result එකේ මුලින්ම එන්නේ මගේ channel එක තමයි. ඉතින් ඔයාගේ channel එකත් කාට හරි ඔයා search result එකේ උඩින්ම තියෙනවද කියලා බලා ගන්න ඔයාගේ channel එක මොකක්ද කියලා කිව්වොත් ඔයාට පුළුවන් දාලා ඔයාගේ channel එකේ නම කියන්න. ඊට පස්සේ ආ search කරාම ඔයාගේ channel එක මුලින්ම එන නම් ඔයා handle එක enable කරගෙන තියෙන්න ඕනේ. ඉතින් මගේ channel එක දැන් @aptexon ශ්‍රී ලංකා කියලා ගැවුව ගමන් ඔයාලට මේ විදිහට දකින්නට පුළුවන්. ඉතින් මේ handle එක අපි active enable කරගත්තොත් අපිට තියෙන වාසි මොනවද කියලා තමයි මම කිව්වේ. ක්‍රියේටර් කෙනෙක්ව හොයනවා නම් ඒ කියන්නේ වීවර් කෙනෙක් ක්‍රියේටර් කෙනෙක් හොයනවා නම් ඒ හොයන වීවර්ට ඒ හොයන ක්‍රියේටර් නිශ්චිත වශයෙන්ම හරිම ක්‍රියේටර් මෙයා කියලා ඒ සර්ච් රිසල්ට් එකේ උඩින්ම එන්නේ ඒ ඔයා හොයන ක්‍රියේටර් කියන්නේ අපි ඔයා උදාහරණයක් විදිහට මගේ channel එක හොයනවා කියලා හිතන්න. එතකොට Aptexon ශ්‍රී ලංකාවේ පෙන්වන්නේ. ඉතින් එහෙම පෙන්වන්න නැත්නම් ඔයාට පුළුවන් @aptexon ශ්‍රී ලංකා කියලා ගහලා මේ විදිහට ෆිල්ටර් කරලා channel කියන ෆිල්ටර් එක යටතේ ෆිල්ටර් කරාම මගේ channel එක තමයි එන්නේ. ඉතින් මේ ඔයාට දැන් screen එකේ පේනවා මගේ settings වලට ගිහිල්ලා මං handle එක active කරගන්න හැටි. ඉතින් ඔයාට දැනටමත් customize කරපු URL එකක් තියෙනවා නම් ඔයාගේ channel එකට ඔයාගේ customize කරපු URL එකේ අගට කියන්නේ ඔයා add කරපු නමට කලින් ලකුණක් මේ handle feature එක enable කරාට පස්සේ active වෙනවා. ඉතින් ඔයාට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ වෙනස් කරොත් ඔයාට වෙනස්කම් දවස් 14ක් යනකම් ආපහු වෙනස් කරගන්න හැකියාවක් නැහැ. ඉතින් ඔයාට යාළුවනේ මේ විදිහට handle එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි හිතමු ඔයා මේ handle එක වෙනස් කරගත්තේ නැහැ කියලා. එතකොට දැන් මම උදාහරණයක් ගත්තොත් Aptexon කියලා තව ලෝකේ channel කිහිපයක් තියෙනවා කියලා හිතන්න. එතකොට කවුරු හරි අපි දන්නේ නැතුව Aptexon ශ්‍රී ලංකා කියන නමට එයාගේ channel එක handle එක මුලින්ම active කරගත්තොත් ඊළඟට මට දෙවනියට මේ handle එක active කරගන්න බෑ. මොකද එයා මුලින්ම active කරගත්ත හින්දා.
ඉතින් ඔයාගේ channel එකෙත් මේ handle එක active කරගන්න පුළුවන් කියලා message එකක් ආවොත් YouTube Studio app එකට ඔයාට තියෙන්නේ ඒ විදිහට ගිහිල්ලා ඔයාගේ handle එකට හරියට නමක් දීලා settings හදාගන්න. හරි මේ තියෙන්නේ මේ option එක තමයි මට YouTube Studio එකෙන් ආවේ. ඉතින් choose now කියලා තියෙනවා. ඉතින් එතනට ගියාට පස්සේ පුළුවන් මට මේ handle එක active කරගන්න, enable කරගන්න. ඉතින් යාළුවනේ මෙතන choose now කියන බටන් එක press කරලා තමයි මේ settings ඔයාට හදාගන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයා දැනටමත් YouTube Studio app එක use කරනවා ඇති. ඉතින් ඔයා එහෙම use කරන්නේ නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් Play Store එක හරහා YouTube Studio app එක install කරගෙන ඔයාගේ channel එකට login වෙලා ඔයාට මේ feature එක active ද කියලා බලන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ Gmail එකට ඇවිල්ලා ඇති YouTube එකෙන් එවපු mail එකක්. ඒකේ තියෙනවා ඔයාට මේ feature එක enable කරගන්න මෙතන option එක choose a handle කියලා. ඔයා එතනින් ගිහිල්ලා click කරලා වුණත් ඔයාගේ YouTube channel එකට අදාළ handle එක වෙනස් කර ගැනීමක් කරන්න පුළුවන්. ඔයා දැනටමත් YouTube channel එකක් කරගෙන යන කෙනෙක් නම්. ඉතින් යාළුවනේ මගේ අද වීඩියෝ එක ගැන ඔයා මොනවද හිතන්නේ කියලා comment section එකේ comment එකක් දාන්න. මේ වගේ අලුත්ම වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් subscribe කරලා එහා පැත්තේ bell button එක press කරලා තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් අරගෙන ආවොත් ඔයාට ඉක්මනින් බලා ගන්න පුළුවන් වෙන්නේ එතකොටයි. හරි. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබ සැමට සුබ දවසක්. සියලුම දෙනා පරිස්සමින් ඉන්න.